ආයුබෝවන් ඔයගොල්ලෝ හැමදෙනෙක්ටම අද ඔයගොල්ලෝ මේ එකතු වෙලා ඉන්නේ SLTechBuddy YouTube channel එක සමගින්. ඉතින් අද මම ඔයගොල්ලන්ට ගෙනත් පෙන්වන්න යන්නේ ඔයගොල්ලන්ට වාහනයක් තියෙනවා නම් නැතිවම බැරි උපකරණයක් මේ දවස්වල මම අද ඔයගොල්ලන්ට පෙන්වන්න යන්නේ dash cam එකක්. ඉතින් මේකේ වර්ගය ඇවිල්ලා 70 mAh Xiaomi dash cam එකක්. ඉතින් අද අපි මේක unbox කරලා බලමු. ඉතින් මට දැන් මේ කැමරාව ලැබිලා තිනවා දරස් එකෙන්. ඉතින් මම මේක දැන් ඕපන් කරලා ඔයගොල්ලන්ට පෙන්වන්නම්. ඉතින් හොඳින් පැක් කරලා තිනවා මේක. ඊටමත් හොඳින් බබල් රැප් වලින් ඩැමේජ් වලින් ආරක්ෂා කරන්න. ඉතින් මට මේ කැමරාවත් එක්ක මෙමරි කාඩ් එකකුත් ෆ්‍රී හම්බ වුණා. ඉතින් ඒගොල්ලෝ එවලා තිබ්බා ෆ්‍රී මෙමරි කාඩ් එකකුත්. ඉතින් මම මෙමරි කාඩ් එක පැත්තකින් තියලා දැන් මේකේ බොක්ස් එක ඕපන් කරලා පෙන්නන්නම්. ඉතින් බොහොම ලස්සන කළු පෙට්ටියක තමයි එවලා තියෙන්නේ. ඉතින් මේකේ 70 mAh කියලා සඳහන් කරලා තිනවා. ඒ වගේම වෙබ්සයිට් එකෙත් ලින්ක් එක ඕගොල්ලන්ට ගෝල්ඩ් වලින් දාලා තිනවා. ඉතින් මේකේ ඔක්කොම මොඩල් එකේ විස්තර සහ අනෙකුත් විස්තර ඕගොල්ලන්ට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම මේව පස්සේ විස්තර කරන්න. ඉතින් බොක්ස් එක ඕපන් කරපුවාම ඕගොල්ලන්ට මුලින්ම බලා ගන්න වෙන්නේ මේකේ ස්ටිකර් එක. මේක තමයි ඇත්තටම ඕගොල්ලන්ගේ වින් ස්ක්‍රීන් එකට සවි කරලා තමයි අපගේ කැමරාව අලවන එකට. ඊළඟට යූසර් මැනුවල් එක ඉතා හොඳින් පැහැදිලිව මේකේ විස්තර කරලා තියෙනවා. ඒ වගේම QR කෝඩ් එක මේකේ ඇප් එකේ QR කෝඩ් එකත් ඕගොල්ලන්ට මේකේ දැක ගන්න පුළුවන්. හොඳින් විස්තර කරලා තියෙනවා. ඊළඟට මේ පේන්නේ ඕගොල්ලන්ට ඩෑෂ් කැම් එක ඉතාමත් පොඩි කැමරාවක්. ඉතාමත් හුරු බූටි අන්දමින් තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට මේක සවි කරලම තියෙනවා. ඊට අමතරව මේකේ වයර්ස් සහ සිගරට් ලයිටරේට ගහන ජැක් එකත් මේකට ලබා දීලා තියෙනවා. දැන් ඕගොල්ලන්ට මේ පේන්නේ සිගරට් ලයිටරේට ගහන ජැක් එක. ඊට පස්සේ ඕගොල්ලන්ට කේබල් සෙට් එක ඉතාමත් දිග හොඳ දිග සහිතව මේකේ කේබල් සෙට් එක මේගොල්ලෝ එවලා තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට ඇඩිෂනල් කේබල් ඕන නැහැ. ඉතින් මේ කේබල් එකේ දිග හොඳටම ප්‍රමාණවත් ඕගොල්ලන්ගේ වාහනේ සවි කර ගැනීමට. ඉතින් මේකේ මොඩල් එක ගත්තොත් MI Drive D01 නමින් හඳුන්වලා තිනවා. ඒ වගේම ඉන්පුට් එක 5 volts සහ ඇම්පියර් ගාන 1.5 ඇම්පියර් එකක් ඕගලන්ට වෙන්නේ. ඒ වගේම මේ කැමරාවේ රෙසලූෂන් එක 180p රෙසලූෂන් එකක් තියෙන්නේ. ඉතින් ස්ටෝරේජ් කාඩ් දෙක ඕගොල්ලෝ දන්නවා TF කාඩ් එකක් ඕගලන්ට දාන්න තියෙන්නේ. ඉතින් බැටරි එකකුත් මේකේ ඉන්බිල්ට් තියෙනවා. ඒක ඇත්තටම 240 mAh for hour බැටරියක්, චූටි බැටරියක්. මේකේ settings ස්ටෝර් කරගැනීමට උවමනා හින්දා මේක තියෙනවා. ඒ වගේම බැටරි ටයිප් එක ලිතියම් පොලිමර් බැටරියක් තියෙන්නේ. ඉතින් අනිකුත් විස්තර ඕගලන්ට දැක බලා ගන්න පුළුවන්. ඉතින් මේක Android 4.5 4.1 later iOS 8 later පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම Wi-Fi connectivity හැකියාවත් ඕගලන්ට මේකේ ලබා දීලා තියෙනවා. ඉතින් මේ පැක් එකේ ඕගලන්ට ලැබෙන්නේ කැමරාව, ඒ වගේම මවුන්ට් කරන ස්ටිකර් එක, ඒ වගේම සිගරට් ලයිටරේ සහ වයර් සෙට් එක ඕගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මම මුලින්ම TF කාඩ් එක කියන්නේ මෙමරි කාඩ් එක කැමරාවට සවි කරගන්නම්. මොකද මේකට අනිවාර්යයෙන්ම TF කාඩ් එක ඕන. මේ මෙමරි කාඩ් එකේ තමයි සියලු දේම රෙකෝඩ් වෙන්නේ. ඉතින් මට මේගොල්ලෝ එවලා තියෙනවා 64GB මෙමරි කාඩ් එකක්. ඉතින් මම මේක දැන් සවි කරගන්නම්. ඉතින් මේ පේන විදිහට ඕගලන්ට TF කාඩ් එකේ ස්ලොට් එකට මේ වගේ සවි කරගන්න තියෙන්නේ. ඉතින් ගලව ගන්න දිත් ඒ වගේම TF කාඩ් එක ගලව ගන්න ඕන. ඊට පස්සේ මයික්‍රෝ USB port එකක් තියෙනවා. ඉතින් මේකෙන් තමයි USB B through connect කරන්න. මේ වගේ සිගරට් ලයිටරේට ඕගොල්ලන්ට connect කරන්න තියෙන USB through. ඉතාමත්ම පහසුයි. ඉතින් ඊට කලින් මම ඕගොල්ලන්ට පෙන්නනම් මෙතන lens එකේ sticker එකක් අලවලා තියෙනවා. ඒක ගලවා ගන්න ඕන. නැත්නම් පැහැදිලි වෙන්නේ නැහැ කැමරාවේ පින්තූර. ඉතින් මේ විදිහට තමයි ඕගොල්ලන්ට කැමරාව දැක ගන්න වෙන්නේ. ඉතින් මම මෙතනින් USB කේබල් එකෙන් හදාගත්ත මෙහෙම උඩින් ඇවිල්ලා මේක ටිකක් අමාරු වුණා වැඩි. මෙතනින් පොඩ්ඩක් පේනවා. ඉතින් මේක ඇතුලෙන් අරගත්තා. මෙතනින් අරන් ඉවරලා මේක දිගේ මම ගත්තා. ඊට පස්සේ පල්ලෙහාට ගිහලා කාපට් එක යටින් මම මෙතනට සවි කරගත්තා සිගරට් ලයිටරේට. ඉතින් මේ තියෙන මයික් එක, මේක ඉන්ඩිකේටර් එක, මේක ඇත්තටම නිල් පාටින් පත්තු වෙනවා. ඊළඟට මේ ස්ක්‍රූ එකෙන් ඕගොල්ලන්ට පුළුවන් මේක ඇඩ්ජස්ට් කරන්න. ඊළඟට මේක තමයි ස්පීකරේ. මෙතන කැමරාව ඕගොල්ලෝ කලින් දකින්න ඇති.
ඊපස්සේ අන්තිම පැත්ත ගත්තොත් මේක කියලා රීසෙට් කරන්න බටන් එක, මේක USB කේබල් එක ගහන එක, ඒ වගේම මෙතන TF කාඩ් එක මම දැන්ටමත් දාලා තියෙන TF කාඩ් එක මේකටත් මේක මිලදී ගත්තම මට එකක් මේගොල්ලෝ නොමිලේ දීලා තිබ්බා. ඉතින් ඒක මම දැන් ඔයගොල්ලෝ කලින් දකින්න ඇති එක මේකට ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් මේක තමයි ඔයගොල්ලන්ට අලවන්න තියෙන කෑල්ල. ඊට කලින් ඔයගොල්ලන්ට තව ස්ටිකර් එකක් අලවන්න ඕන. ඉතින් මේකේ ඇප් එක ගත්තොත් ඔයගොල්ලන්ට QR කෝඩ් එක ස්කෑන් කරලා ගන්න පුළුවන්. මම කෙලින්ම සර්ච් කරලා ගන්න 70 MAI කියපුවාම ඔයගොල්ලන්ට මේ වගේ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. දැන් මම මේක ඕපන් කරන්නම්. ඉතින් මේක ඩිවයිස් එක ඇඩ් කර ගැනීමේදී ඔයගොල්ලන්ට ඊමේල් එක through තමයි කනෙක්ට් වෙන්න වෙන්නේ. ඒකේ ඊමේල් එකට ලින්ක් එකක් එවනවා. ඒක through ඕගොල්ලන්ව වැලිඩේට් කරගන්නවා. ඊට පස්සේ තමයි මේ ස්ක්‍රීන් එකට එන්නේ. ඊට පස්සේ next ගහලා access කරන්න දෙනවා අපේ ෆෝන් එකට. ඒ වගේම මේකේ inbuilt wifi එකක් තියෙන හින්දා ඒකටත් කනෙක්ට් වෙලා ඕගොල්ලන්ට ෆෝන් එක කනෙක්ට් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම දැන් කනෙක්ට් කරන ආකාරය තමයි ඔයගොල්ලන්ට පෙන්නන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පාස්වර්ඩ් එකක් මේ වගේ දීලා මේ Wi-Fi එක ප්‍රයිවට් කරගැනීමේ හැකියාව තියෙනවා. මම ඩිරෙක්ට්ම මේ අවස්ථාවේ ඔයගොල්ලන්ට පෙන්වන්න ඕන හින්දා කනෙක්ට් කරලා පෙන්නන්න. ඉතින් මේ වගේ ඔයගොල්ලන්ට කනෙක්ට් වෙලා කියනවා මේක ඔන් කරන්නයි කියලා. ඉතින් මේකේ ඉන්ස්ට්‍රක්ෂන් ටික දෙනවා ඔයගොල්ලන්ට කොහොමද කරන්න ඕන කියලා. ඉතින් ඔයගොල්ලන්ට දැන් පේනවා ඇති. ඉතින් මේකේ voice command ඔයගොල්ලන්ට දෙන්න පුළුවන්. ඔයගොල්ලන්ට වීඩියෝ එකක් රෙකෝඩ් කර ගැනීමට හෝ පික්චර් එකක් ගැනීමට ඔයගොල්ලන්ට voice command දෙන්න පුළුවන්. ඉතින් දැන් ඔයගොල්ලන්ට පේනවා මේ command දෙක. දැන් ඔයගොල්ලෝට බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් මේ කැමරාවෙන් ඕගොල්ලන්ට voice commands දෙන්න පුළුවන්. දැන් අපි බලමු පින්තූරක් ගන්න ඕන වුණාම ඕගොල්ලන්ට දෙන්න ඕන voice command එක මොකක්ද කියලා. Take photo. Photo was saved. Take photo. Photo was saved. Take picture. Photo was saved. ඉතින් take photo, take picture වශයෙන් ඕගොල්ලන්ට voice command එක දුන්නාම මේකෙන් පින්තූරක් ගන්න ඕගොල්ලෝ දැන් දකින්න ඇති. ඊළඟට ඕගොල්ලන්ට පුළුවන් වීඩියෝ එකක් රෙකෝඩ් කරන්න. ඉතින් වීඩියෝ එකක් රෙකෝඩ් කරන්න ඕගොල්ලන්ට record video කියන command එක දෙන්න ඕන. දැන් අපි බලමු ඒක. Record video. Start recording event video. ඉතින් මම දැන් ඕගොල්ලන්ට පෙන්නන්නම් මේකෙන් රෙකෝඩ් වුණ වීඩියෝ ටිකක්. ඉතින් දවල් කාලේ ඉතාමත් හොඳින් ඕගොල්ලන්ට පේනවා මේකේ වීඩියෝස් හොඳට රෙකෝඩ් වෙලා තියෙනවා. ඉතින් හොඳ පැහැදිලි දර්ශන ඕගොල්ලන්ට දක ගන්න පුළුවන්. ඉතින් දැන් මේ ඔයගොල්ලන්ට පේන්නේ රාත්‍රී කාලයේදී ගත්ත වීඩියෝ කීපයක්. ඉතින් ඒකත් ඔයගොල්ලන්ට පේනවා ඉතාමත් ළඟ හොඳින් රෙකෝඩ් වෙලා තියෙනවා. ඉතාම පැහැදිලි දර්ශන. ඉතින් ගොඩක් හොඳයි මේ කැමරාව. මට ඇත්තටම කියන්න පුළුවන්
ඉතින් අද මම ඕගොල්ලන්ට ගෙනත් පෙන්නවා වාහනයක කළු පෙට්ටිය නමින් සඳහන් කරන ඩෑෂ් කැම් එකේ වීඩියෝ එකක්. ඉතින් ඕගොල්ලෝගේ අදහස් මොනවද මේ වීඩියෝ එක ගැන? ඕගොල්ලෝ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම ඕගොල්ලෝගේ අදහස් යෝජනා චෝදනා තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් බොක්ස් එකේ දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක වැදගත් වෙනවා කියලා හිතෙනවා නම් යාළුවෝ අතර ෂෙයා කරගන්න. ඉතින් තවත් දවසක අලුත් වීඩියෝ එකකින් ඕගොල්ලෝ හමුවට එන්නම්. එතෙක් ඕගොල්ලන්ට සුබ සතියක්.